හායි යාළුවනේ, ඉතින් ඔයාලට කොහමද? අදත් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම මම ආයුබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද මගේ මේ වීඩියෝ එකකින් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ මෙන්න මේ kayak කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් ඔයාලා දැනටමත් දන්නා මගේ වීඩියෝස් වලින් මම කතා කරලා තියෙනවා ෆ්ලයිට් ටිකට්ස් බුක් කරගන්නේ කොහොමද? ඒ වගේම account create කරන විදිහ ඔන්න ඔය ගොඩක් details. ඉතින් මේ kayak කියලා කියන්නේ ෆ්ලයිට් ටිකට්ස් අඩුවටම ගන්න පුළුවන් සයිට් එකක්. ඉතින් මෙතන තියෙනවා අපිට මෙන්න මේ විදිහට search compare flight and save කියලා. ඉතින් මේ විදිහට අපිට මේක තව විදිහකට search කරලා බලමු. මම මෙතන search කරන්න direct direct flight tickets booking කියලා. ඉතින් එහෙම search කරාට පස්සේ නම් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ sites ගොඩක්. ඉතින් මෙතන මම site එකක් තමයි හොයන්න හැදුවේ. ඉතින් අපි ගිහින් බලමු එන්නේ විදිහ site එකක් තියෙයිද කියලා. මෙන්න මේ අපිට direct search කළා මෙන්න මේ වගේ flight search direct කියන site එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ site එක හරහා අපිට පුළුවන් flight ticket search කරගන්න. ඉතින් අපි කොහේ ඉඳන්ද අපිට කොහටද යන්න ඕනේ? එතකොට ඒ date ගාන දින ඇතුළත් කරලා අපිට පුළුවන් search කරලා flight tickets book කරගන්න. ඒ වගේම තමයි තවත් වෙබ්සයිට් තියෙන direct කියන නමත් එක බැලුවත් එහෙම අපි බලමු මෙතන hotel search direct.com කියලා search කරලා බලමු. ඉතින් hotel search direct කියලා මෙන්න මේ විදිහේ site එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ site use කරලා ඔයාලා direct ඔයාලට ඕනේ hotel එක ඒ වගේම මෙන්න මේ flight search direct කියන site එක හරහා ගිහින් ඔයාලට මේ flight ticket එක direct book කරගන්න පුළුවන් මෙන්න මේ site හරහා. ඉතින් ඔයාලා try කරලා බලන්න ඔයාගේ travel එකට ඔයාගේ vacation එක enjoyable කරගන්න ගොඩක් වැදගත් මෙන්න මේ website.